හයි හයි, අද ව්ලොග් එක සති අන්තේ ගෙදර යන්නේ නැතුව බෝඩිමට වෙලා අපි මොකද කරේ කියලා. අපි ගියා බෙල්ලන්විල පාක් එකට. අපේ කැම්පස් එක ළඟමයි තියෙන්නේ. අපි ගියපු වෙලාව තමා හැබැයි හොඳ නැත්තේ. අපි ගියේ 11ට විතර. ඒ වෙලාවේ සෑහෙන අවුව. අවුවේ බයිසිකල් පදින්නත් බැරි නිසා අපි හැමෝම ටිකක් වාඩි වෙලා හිටියා. මේ ඉන්නේ මගේ හොස්ටල් එකේ කාමරේ මෝඩ යාළුවෝ ටික. ටිකක් වෙලා වාඩි වෙලා ඉඳලා ලොකු බඩගින්නකුත් තිබ්බේ නැති නිසා අපි ගියා අච්චාරු එකක් කන්න. ඊට පස්සේ අපි බයිසිකල් අරගෙන බයිසිකල් පැද්දා. කොහොම හරි වට දෙකක්ම පැද්දා අපි. ඊට පස්සේ සෑහෙන අමාරුයි. මෙතන පැයකට 150 හරි 100 හරි. මට හරියට ගාන මතක නෑ. මතක නැත්තේ මේ අපි ගිහිල්ලත් දැන් සති 3ක් විතර වෙනවා. මට වීඩියෝ එක හදාගන්න බැරි වුණා. ඒ නිසා. මට නම් එච්චර හොඳට බයිසිකල් පදින්න බෑ. බොහොම අමාරුවෙන් වීඩියෝ එකක් දෙකක් ගත්තේ. ඊට පස්සේ හවස් වෙද්දි හැමෝටම අමාරුයි. ඒ නිසා මේ අපිට තව වැඩ ටිකකුත් තිබ්බා. ඒ ටිකත් කරගෙන හොස්ටල් එකට ගියා.